ආයිබෝන් හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්න ආවා අලුත් පාඩමත් අරන්. ඉතින් මතක ඇති ගිය සතියේ මම දිග වාක්‍යයක් ඉගෙනුවා. මොනවා ගැනද? පොලිසිය ගැනනේ. ඉතින් ඒ වගේම දිග වාක්‍යයක් හොඳ ආදර්ශිකුත් එක්ක උගන්වන්න කියලා හිතුවා අදත්. ඉතින් වැඩි කතාවක් ඕනේ නැහැ. අපිට කෙලිම පාඩමට යන්න පුළුවන්. හැබැයි පාඩමට යන්න කලින් පොඩි දෙයක් කියන්න ඕනේ. මේ දිග වාක්‍ය මේ පාඩම් මාලාව ගැලපෙන්නේ ඇත්තටම මුල ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න අයට නම් නෙමෙයි. හරි? ඉතින් මාත් එක්ක මුල ඉඳන් යන දරුවෝ ඉන්නවා, වැඩිහිටියෝ ඉන්නවා, මගේ යාළුවෝ ඉන්නවා. ඉතින් ඒ අයට ගැලපෙනවා මුල ඉඳන් එන කට්ටියට. හැබැයි අද නම් කවුරු හරි මේ පාඩමත් එක්ක මුලින්ම එකතු වෙන්නේ මේ පාඩම මුලින් බලන්න යන්න එපා. එහෙම බැලුවොත් මොකද වෙන්නේ? ඔයගොල්ලන්ට ඉංග්‍රීසි කියන දේ එපා වෙන්න පුළුවන්. මම මේ කියන්නේ මුල ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කට්ටියට. මුල ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්නව නම් කෙනෙක් මගේ මුල්ම පාඩම් වලට යන්න. එතන ඉඳන් බලන් එන්න. ඔන්න යම් කිසි දුරකට දැන් බ්‍රෝකන් විදියට හරි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම්, ඒ කියන්නේ කැඩි හරි ඉංග්‍රීසි මේ කටින් එළියට එනවා නම්, කාත් එක්ක හරි කතා කරනවා නම්, ඒ කියන්නේ පිරිසක් එක්ක කතා කරනවා නම් ඔන්න මේ පාඩම් ගැලපෙනවා. ඉතින් මේ වාක්‍යයෙන් ඉතින් අද මම මේ කරන පාඩමින් උගන්වන්නේ මොකද්ද? මේ දිගට කොහොමද වාක්‍යයක් හදන්න කියන එක. ඉතින් අද පාඩමත් එක්කම මම යම් කිසි දෙයක් තමන්ගේ ජීවිතේටත් උගන්වනවා. ඒ කියන්නේ ඔයාලගේ ජීවිතේටත් උගන්වනවා මේ දේ ගන්න. right. ඔන්න වාක්‍ය බලමු. In order to streamline public service. මේ public service එක කියන්නේ මොකද්ද? ඇත්තටම මේ public service කියන්නේ රාජ්‍ය සේවයට. public service. ගොඩක් කට්ටිය මේක පටල ගන්නවා. ඒ කියන්නේ public කිව්වහම මොකද්ද මේක? එක තේරුම් තියෙනවා. public service රාජ්‍ය සේවය. public service කියන්නේ මොකද්ද? රාජ්‍ය සේවය. බලන්නකෝ in order to කියන්නේ මොකද්ද? මේ in order to කියන එක ඕගොල්ලන්ට මේකෙන් දැනගන්න පුළුවන්. මීට කලින් ඕන තරම් ඉගෙනගෙන තියෙනවා. නමුත් මේකිනුත් මම කියලා දෙන්නම් මේ in order to දාන්නේ කොහොමද කියන එක. in order to streamline. මොකද්ද මුලින්ම තියෙන වචනේ? streamline. streamline කරනවා කියන්නේ මොකද්ද? විධිමත් කරනවා කියන අදහස. විධිමත් කරන්න. විධිමත් කිරීමට to streamline කියන්න පුළුවන් මේක ඇත්තටම. in order to streamline තව ලස්සනයි. විධිමත් කිරීමට streamline කරනවා කියන්නේ ඉතින් විධිමත් කරනවා නේ. in order to streamline විධිමත් කිරීමට මොකද්ද? in order to streamline public service රාජ්‍ය සේවය විධිමත් කිරීමට මොකද්ද කරන්න ඕනේ? ඔන්න බලන්න වාක්‍ය දැන් පටන් ගන්නවා පොඩ. in order to streamline public service. මේකේ in order to නැතුව ඕන to කියලා දාන්නත් පුළුවන්. to streamline public service. In order to streamline public service මොකද්ද කරන්න ඕනේ? state officers. මෙතන public officers කියනත් පුළුවන්. දැන් මෙතන මම මේ public කියන වචනේ මුලිනුත් තිබ්බනේ. public service කියන එක ඒ හින්දා ඒකදී මම පාවිච්චි කරනවා මේ state officers කියන වචනය. state officers, state රාජ්‍ය, officers නිලධාරීන්, රාජ්‍ය නිලධාරීන් කියන අදහස. state officers assigned to handle matters. ඒ කියන්නේ අනියුක්ත කරලා තියෙන, assign කරලා තියෙන. මොකකටද? කාවද මේ assign කරලා තියෙන්නේ? state officers ලව නැත්නම් public officers ලව. state officers assigned to handle මේ handle කරන්න. හරි? handle කරනවා කියන එක ඔයගොල්ලෝ දන්නේ කියලා දෙන්න දෙයක් නැහැ නේ. මොන හරි දෙයක් handle කරනවා. right? assigned to handle matters. ප්‍රශ්න මොන හරි කාරණා මේ handle කරන්න දාලා ඉන්න කාවද? state officers ලව. matters of the general public. ඔන්න ඉගෙන ගන්න වචනේ මීට කලින් ඉගෙනගෙන තියෙන general public. මහ ජනතාවගේ ගැටලු, මහ ජනතාවගේ කාරණා. matters of the general public. ඔන්න දැන් මුලින්ම ආපහු එක්ස්ට්‍රැක්ට් බලන්නකෝ. in order to streamline public service රාජ්‍ය සේවය streamline කරන්න state officers assigned to handle matters of the general public. general public ඒ කියන්නේ මහ ජනතාවගේ ගැටලු handle කරන්න දාලා ඉන්න කවුද? දාලා ඉන්න මේ රාජ්‍ය සේවකයෝ must firstly be taught. මෙන්න passive voice එකක්. දැන් මේ ඔක්කොම අමතක කරන්නකෝ. මෙන්න පොඩි passive voice එකක් ඉගෙන ගන්නකෝ. state officers must be taught. taught කරනවා කියන්නේ මොකද්ද? මේ teach කරනවා කියන එකේ past participle එක. state officers ලට ඉගෙනවිය යුතුයි. අනිවාර්යයෙන්ම ඉගෙනවිය යුතුයි කියන එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් අපි රාජ්‍ය ආයතනයකට ගියාම රාජ්‍ය ඒ කියන්නේ මේ සේවකයන්ගේ හැසිරීම කොහොමද කියන එක. ගොඩාක් තැන්වල හොඳයි, සමහර තැන්වල ගන්න දෙයක් නැහැ. ඉතින් ඒව හදන්න ඕනේ. ගිය සතියේ මම පොලිසිය ගැන කිව්වනේ. ඉතින් පොලිසිය ගැන කියනකොට මට අමතක වුණා දෙයක් කියන්න. ඒ නරක සිද්ධියක් ගැන එතනදී මම සඳහන් කළේ ඉංග්‍රීසි වාක්‍යයකින්. ඉතින් හොඳ දේවලුත් තියෙනවා. හොඳ දේවල් ඉස්සරහට කියන්න. right? හොඳ වගේම නරකක් තියෙනවා. නරක වගේම හොඳක් තියෙනවා. දෙපැත්තම තියෙනවා. හැබැයි ගොඩාක් නරක දේවල් තියෙනවා. ඔයගොල්ලන්ටත් ඒ එක්ස්පීරියන්ස් ඇති පොලිසිය ගැන හැමනේ. ඉතින් ඒව හැදෙන්න ඕනේ. ඉතින් අද මම මේ කතා කරන්නේ මේ
රාජ්‍ය සේවය ගැන. ඉතින් පොලිසියත් රාජ්‍ය සේවයක් තමයි. නමුත් මේ වෙන තැනක රාජ්‍ය සේවකයෝ ගැන තමයි මම මේ කතා කරන්නේ. State officers must firstly be taught. ඒ කියන්නේ මුලින්ම උගන්වන්න ඕනලු, අනිවාර්යෙන් උගන්වන්න ඕනලු රාජ්‍ය සේවකයන්ට. දැන් මෙතන තියෙනවා මොන රාජ්‍ය සේවකයන්ටද මොනවද උගන්වන්න ඕනේ කියන එක නේ. State officers assigned to handle matters of the general public must firstly be taught to greet. මොකද්ද මුලින්ම මේ උගන්වන්න ඕනේ? To greet කරන්න. මේ greet කරනවා කියන්නේ මොකක්ද? ආචාර කරනවා. එක good morning කියන්න. ඒ කියන්නේ කෙනෙක් ආවම නැත්නම් ආයුබෝවන් කියන්න. good afternoon කියන්න. good afternoon sir. right? good morning sir. ආයුබෝවන් sir. right? අන්න ඒ වගේ දෙයක් කියන්න. ගොඩාක් තැන්වල ඕක වෙන්නේ නැහැ. නිකන් හිතන්නකෝ ඔයා යනවා කොහේ හරි post office එකකට යනවා. ගියාම ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට good morning sir. මොකද්ද මගෙන් වෙන්න ඕනේ? එහෙම අහනවද ලංකාවේ? නිකන් හිතලා බලන්න එහෙම වෙනවද කියන එක. එහෙම වෙන්නේ නැහැ ගොඩාක් තැන්වල. ඒක වෙන්න ඕනේ. හරි? ඒ කියන්නේ මේ අපි මොන හරි සේවයක් ගන්න ගියාම නිකන් අර යකෙක් ආවා වගේ මූණ තියාගෙන ඉඳලා හරියන්නේ නැහැ නේ. ඒගොල්ලෝ එහෙම ග්‍රීට් කරන්න ඕනේ අනිවාර්යෙන්. දැන් පිට රටක එහෙම වෙන්නේ නැහැ. ඒගොල්ලෝ ලස්සනට ග්‍රීට් කරලා hina වෙලා අන්න එහෙමයි ඒ සම්බන්ධතාව ගොඩනගා ගන්න. ලංකාවේ ඒක වෙනම අඩුයි. හරි? වෙන තැනුත් තියෙනවා. හැබැයි ගොඩක් මේක වෙනම අඩුයි. මේක අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ රාජ්‍ය ආයතනවල. පෞද්ගලික ආයතනවල නම් මේක ගොඩක් වෙනවා. නමුත් රාජ්‍ය ආයතනවල නම් ඇත්තටම වෙන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ එක බලනවා නම් රාජ්‍ය ආයතනයේ කෙනෙක් වත් මේක ඉගෙන ගන්න. නිකන් කෙනෙක් වුණත් මේක ඉගෙන ගන්න. නිකන් පාරකදී කාව හරි දැක්කහම වුණත් good morning sir. how are you? එහෙම අහන්න. right? hina වෙන්න. මේ නිකන් තියෙන hina එක දෙන්න. right? හරි වැඩි කතා ඕන්න. must firstly be taught to greet. මුලින්ම greet කරන්න ඉගෙන ගන්න ඕනේ. මුලින්ම firstly be taught to greet and wear a smile. මේ මොකද්ද මේ? wear කියන්නේ ඇඳුම් අඳිනවා. එහෙම එකද නෑ. wear a smile. මූණේ hinaවක් තියා ගන්න ඕනේ කියන එක. මොකද්ද මුලින්ම කරන්න ඕනේ? greet කරන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ තියෙනවා and ඒ වගේම wear a smile. මූණේ hinaවක් තියා ගන්න ඕනේ කියන එක. මූණේ hinaවක් හැම වෙලාවෙම තියා ගන්න ඕනේ කියන එක. and wear a smile before and during. පෙර කලින් ඒ වගේම during අතරතුර. මේ මොකද්ද මේ කියන්නේ යන්නේ? මේ මූණේ hinaවක් තියාගන්නවලු මුලින්ම greet කරන්නවලු මුලින්ම greet කරන්න ඊට පස්සේ මූණේ hinaව තියාගන්න before and during the entire conversation with people මිනිසුත් එක්ක conversation එකක් යනකොට conversation එක යන්න කලින් before අන්න ඒකයි මේ before කියලා මෙතනට දැම්මේ before and during ඒ කියන්නේ කලින් ඒ වගේ මේ conversation එකට කලින් දැන් කෙනෙක් නිකන් හිතනවා post office එකක වැඩ කරන කෙනෙක් ඇවිල්ලා වගේ මොනවා හරි අහනවා ඒ අහන්න කලින් ඒ මොන හරි දෙයක් ඇහුවාම ඒකට උත්තර දීගෙන යන ගමන් උනත් මූණේ hinaව තියාගන්න කියලා තමයි මේ කියන්නේ. wear a smile before and during the entire conversation with people. මිනිසුත් එක්ක කතා කරන වෙලාවට කතා කරන කලින් උන මූණේ hinaවක් තියාගන්න. ඊට කලින් මුලින්ම greet කරන්න. ඔන්න ඕක තමයි උගන්වන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම උගන්වන්න ඕනේ කාටද? state officers. right? රාජ්‍ය නිලධාරීන්ට ඔන්න ඕක අනිවාර්යයෙන්ම උගන්වන්න ඕනේ. ඇයි මේ උගන්වන්න ඕනේ? මුලින්ම තිබ්බා in order to streamline public service. in order to streamline. ඒ කියන්නේ විධිමත් කරන්න මොකද්ද? රාජ්‍ය සේවය. ඊට පස්සේ දිනු මෙන්න මෙහෙම එකක්. and ඒ වගේම those who are non compliant. those who are non compliant. ඒ කියන්නේ අනුකූල වෙන්නේ නැති කට්ටිය. මේකත් එක්ක යන්නේ නැති කට්ටිය. ඒ කියන්නේ මේවා කරන්නේ නැති කට්ටිය. මේකට එකඟ වෙන්නේ නැහැ. අනුකූල වෙන්නේ නැති කට්ටිය. those who are non compliant. ඉගෙන ගන්න වචනේ. those who are non compliant in this regard. in this regard මේ සම්බන්ධයෙන් එකඟ නොවන කට්ටිය. those who are non compliant. compliant කියන්නේ එකඟ වෙන කට්ටිය කියන එක. those who are compliant. එකඟ වෙන අය. those who are non compliant. ඒ කියන්නේ එකඟ වෙන්නේ නැති කට්ටිය කියන අදහස එන්නේ. those who are non compliant in this regard මේ සම්බන්ධයෙන් එකඟ නොවන කට්ටිය මොකද්ද කරන්න ඕනේ? should be punished. should be punished. punish කළ යුතුයි. දඬුවම් කළ යුතුයි. ඒ කියන්නේ මේකට එකඟ නොවන කට්ටියට දඬුවම් කළ යුතුයි. ඒ කියන්නේ මේ ලොකෝ දඬුවම් දෙන්න ඕනේ. නමුත් මොකක් හරි පොඩි දඬුවමක් දෙන්න ඕනේ. පොඩි ෆයින් එකක් දෙන්න ඕනේ. පොඩි ඒ කියන්නේ දඩයක් ගහන්න ඕනේ. ඇයි ඕගොල්ලෝ මේ මිනිස්සෙක් ආවම hina වෙන්නේ නැත්තේ? ඔගොල්ලොන්ට මේ ස්ටාෆ් එකේ කට්ටියත් එක්ක hina වෙවි කතා කර එහෙම ඉන්න පුළුවන්. හැබැයි වැඩක් කරගන්න මිනිස්සෙක් ආවම මේ පෝස්ට් ඔෆිස් එකකට වෙන්න පුළුවන් නැත්නම් ලේකම් කාර්යාලයකට වෙන්න පුළුවන්. දැන් ඕන තරම් රාජ්‍ය ආයතන තියෙනවා. පොලිසියකට වෙන්න පුළුවන්. කොහේ ආවත් hina වෙලා මුලින්ම කතා කරන්න. මිනිස්සයාට පොඩ්ඩක් good morning කියන්න. ආයිබෝවන් කියන්න. hina වෙන්න. මේ hinaව කියන නිකන් තියෙන දෙයක්. හරි? එහෙම කරන්න ඕනේ. දැන් මෙතන කියන්නේ those who are non compliant in this regard.
මේ සම්බන්ධයෙන් එකඟ නොවන කට්ටියට මේව කරන්නේ නැති කට්ටියට should be punished. දඬුවම් දිය යුතුයි. ඔන්න passive voice එකක් should be punished. ඒ වගේම and කියලා තියෙනවා. මේ and කියන්නේ සහ කියන එකත් ගන්න පුළුවන්. නැත්නම් මෙතන ඒ වගේම and directed යොමු කරන්න ඕනේ. direct කරන්න ඕනේ. යොමු කරන්න ඕනේ. කොහෙටද? directed to a public relations training session. මේක වැඩි හිතන්න යන්න එපා. මේ කොහෙටද යොමු කරන්න? දැන් දඬුවම් දෙන්නත් ඕනේ. punish කරන්නත් ඕනේ. ඒ වගේම යොමු කරන්න ඕනලු මෙන්න මේ වගේ අයව මෙන්න මේ වගේ training sessions වලට. පුහුණු සැසිවලට training sessions වලට. මොන වගේ සැසිවලටද? public relations. ඒ කියන්නේ මහජන සම්බන්ධතා ඒ ගැන උගන්වන පුහුණු සැසිවාර වලට යොමු කරන්න ඕනේ, direct කරන්න ඕනේ. ඇත්තටම මේක කරන්න ඕන දෙයක්. එහෙම hina වෙන්නේ නැත්නම් මිනිසුත් එක්ක හරියට කතා බහ කරන්නේ නැත්නම් යක්කු වගේ නම් වැඩ කරන්නේ. අන්න ඒ වගේ අය හොයලා දඬුවමක් දෙන්න ඕනේ. රාජ්‍ය නිලධාරීන්ට අනිවාර්යයෙන්ම දඬුවමක් දෙන්න ඕනේ. ඒ වගේ මේ කට්ටිය මොකද්ද කරන්න ඕනේ? මේ වගේ පුහුණු සැසි වලට යවන්න ඕනේ. I can training sessions වලට යවන්න ඕනේ. මොන වගේ training sessionsද? Public relations. And public relations training sessions. Directed to a public relations training sessions. ඊට පස්සේ අන්තිමටම තියෙනවා මෙන්න මෙහෙම එකක්. දැන් නිකන් හිතන්නකෝ ඔයගොල්ලෝ ගියාම එතන මැනේජර් වෙන්න පුළුවන්, ඩිරෙක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්, කවුරු හරි ලොකු තනතුරක එක්කෙනෙක් වෙන්න පුළුවන්, පොඩි තනතුරක එක්කෙනෙක් වෙන්න පුළුවන්. ඔයගොල්ලොත් එක්ක මේ hina වෙන්නෙත් නෑ, මුකුත් නෑ. ඔහේ කතා කරගෙන යනවා. හරි, කිසිම දෙයක් කියන දේ තේරෙන්නෙත් නෑ, මනුස්සකමකුත් නෑ එහෙම. එතකොට මේ දඬුවම දෙන්න ඕනේ පොඩි කෙනෙක් වුණත්, පොඩි තනතුරක ඉන්න කෙනෙක් වුණත්, ලොකු තනතුරක ඉන්න කෙනෙක්ට වුණත් මේක දෙන්න ඕනේ. ඒක තමයි මේ අන්තිමට කියන්නේ regardless, නොතකා සලකන්නේ නැතුව regardless of their designation. ඒගොල්ලන්ගේ designation එක නොතකා, එයාලගේ designation එක, එයාලගේ තනතුර සලකන්නේ නැතුව මේ දඬුවම් දෙන්න ඕනේ. ඒ වගේම training sessions වලට දාන්න ඕනේ. ඇත්තටම මේක හොඳ උපදෙසක්. එහෙම කරන්නේ නැති කට්ටියව හොයලා ඒ වගේ training එකක් දෙන්න ඕනේ. ඒ training එකක් දීලා ඒගොල්ලොන්ව හොඳ මාර්ගයට ගන්න පුළුවන්. රාජ්‍ය සේවාව එතකොට මොකද්ද කරන්න පුළුවන්? streamline කරන්න පුළුවන්. ඒ කියන්නේ විධිමත් කරන්න පුළුවන්. තේරුණාද? මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු එක සැරයක් ආපහු. මේක ගොඩක් දිගයි නමුත් හරි සරලයි. හරි, ඔයගොල්ලෝ හරියට මේක ඉගෙන ගන්න. right, මුලින්ම තියෙනවා in order to streamline public service. In order to streamline public service. දැන් මම මේක මේ කියලාම ඔයගොල්ලන්ට කටපාඩම් ඇති. ඉතින් ඒක ගොඩක් හොඳයි. එහෙම වෙනවා නම් මොකද එතකොට ටක් ගාලා දැම්මම මේක ඔළුවට ගිහිලා තියෙන්නේ. මේක වෙනම ලියාගෙන මේ වචනත් දාලා ඕගොල්ලෝගේ වචනත් දාලා අලුත් වාක්‍ය නිර්මාණය කරන්න ඕනේ. තේරුණා නේද? In order to streamline public service, state officers assigned to handle matters of the general public must firstly be taught to greet and wear a smile before and during the entire conversation with people, and those who are non-compliant in this regard should be punished and directed to a public relations training session regardless of their designation. ඉතින් මම හිතනවා ඕක හොඳටම තේරෙන්නේ නැති කියලා, මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. මොකද මේකෙන් ඉංග්‍රීසි ටික ඉගෙන ගන්නවා වගේම මේ දිග වාක්‍ය ඉගෙන ගන්නවා වගේම තමන්ගේ ජීවිතේටත් ලොකු දේවල් ඉගෙන ගන්න පුළුවන්. මොකද මට මේ පෞද්ගලිකව වෙන දේවල් තමයි මම ගොඩාක් වෙලාවට ඔයගොල්ලන්ට මේ පාඩමක් විදියට අරන් එන්නේ. ඉතින් මේ වාක්‍යයක් නිර්මාණය කරලා මට වෙන මේ අත්දැකීම්, මට තියෙන අත්දැකීම් තමයි හොඳ අත්දැකීම් වෙන්න පුළුවන්, නරක අත්දැකීම් වෙන්න පුළුවන්. ගිය සතියේ පොලිසිය ගැන කරානේ. ඉතින් අද තව දෙයක් ඔයගොල්ලන්ට කියලා දුන්නා. මේක ජීවිතේට ගන්න, ඒ වගේම මේ ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න. ඉතින් මේවල මොනවා හරි අමාරු දෙයක් තිබ්බොත් මගෙන් සඳුදා ගහරුවාද උදේ 11යි දවල් 1යි අතර කතා කරලා අහන්න පුළුවන්. මම දන්න දේවල් හැම දෙයක්ම කියලා දෙන්නම්. මාත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. හැමදාම පොඩි දේවල්, ලොකු දේවල් පොඩ්ඩ ඉගෙන ගන්න කෙනෙක්. ඉතින් මම හිතනවා අද මම මේ කියලා දුන්න පාඩම තමන්ගේ ජීවිතේට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ලබන සතියේත් මේ වගේම අලුත් වටින පාඩමක් අරන් එන්න. ඉතින් ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, හැම දරුවෙක්ම, හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ. හැමෝටම ආයිබෝවන්.